ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා මදුවා එඩියුකේෂන් අපේ YouTube නාලිකාව වෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ. වීඩියෝ එක පටන් ගන්න කලින් මෙවැනි අප්ඩේට් සම්බන්ධව දිගින් දිගටම දැන ගැනීමට අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා අපේ channel එක subscribe කරලා තියාගන්න. අද වීඩියෝ අපි කතා කරන්නේ අස්වැසුම ජනවාරි මාසයේ මුදල් සම්බන්ධයෙන් ඔයාලට වැදගත් වෙන විදිහේ අප්ඩේට් එකක් පිළිබඳව. ඒ තමා ඔයාලට ඔන්න හෙට දිනේ සිට සිස්ටම් එකට මුදල් වැටෙනවා. ඒ කියන්නේ අස්වැසුම සිස්ටම් එක. ඒ කියන්නේ ඇප් එකට මුදල් මේ වෙනකොටත් වැටෙනවා, වැටිලා තියෙන්නේ හෙට දිනේ සිට හැම සිස්ටම් එකකට මුදල් බැර වෙනවා. එතකොට ඔයාලගේ ගිණුම් වලට ගොඩක් දුරට ඔයාලට හෙට එතකොට 12 වෙනිදා ඔයාලට ගොඩක් දුරට 15 16 වගේ දිනයන් වෙනකොට ගොඩක් දුරට ඔයාලගේ ඇකවුන්ට් වලටත් මුදල් ලැබීමට නියමිත වෙලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් විශේෂයෙන් අප්ඩේට් එකක් අපිට තාම ලැබිලා නෑ. මොකද සිස්ටම් එකට මුදල් වැටෙන එක ගැන තමයි අපිට දැනට අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම අපි හෙට හවස් වෙනකොට ඔයාලට අනිවාර්යෙන් අප්ඩේට් එකක් දෙනවා. ඔයාලගේ ගිණුම් වලට මුදල් බැර වෙන දිනය පිළිබඳව. ඒ වගේම වෙන අය දෙන අප්ඩේට් සම්බන්ධයෙන් ඔයාලා විශේෂයෙන් හිතන්න එපා. මොකද ගොඩක් අය මම දැක්කා වීඩියෝ දාලා තියෙනවා මේ විදිහට මුදල් ලැබිලා තියෙන්නේ කියලා. තාම මුදල් වැටිලා නෑ කාටවත්. සිස්ටම් වල මුදල් වැටෙන්නේ හෙට සිට. එතකොට ඔයාලට ඉදිරි දවස් කිහිපෙදී ඔයාලගේ ගිණුම් වලට මුදල් බැරවීම බලා ගැනීමේ හැකියාවක් තියෙයි. ඒ සම්බන්ධ විශේෂයෙන් අප්ඩේට් එකක් ආවොත් අනිවාර්යයෙන්ම ඔයාලා අපි හෙට දිනේදී දැනුවත් කරනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම වීඩියෝ එක හොඳ නම් අනිත් අය දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අප්ඩේට්ස් දිගටම දැන ගැනීමට අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියන්න අමතක කරන්න එපා. එතකොට තමයි මේ වගේ අලුතෙන් දාන වීඩියෝ සම්බන්ධයෙන් දැන ගැනීමේ හැකියාව තියෙන්නේ. එහෙනම් වීඩියෝ මේ අවසන් කරනවා. හැමෝටම සුබ දවසක්.